All right, roll camera. And action! Watch that back. Ready and action! Move it in closer. Perfect, we got it. Perfect, we got it. That was a perfect setup. Crane descending, stand by, locked in place. Clear the tracks, firing in 5. Breakaways are ready. Beautiful impact, cut it! Let's check the playback. Reset the set for take 2. ඔයා ඒ දැක්කේ ෆිල්ම් එකක වීඩියෝ ක්ලිප් එකක් නම් නෙමෙයි. ඔයා ඒ දැක්කේ මාස්ටර් ප්‍රොම්ප්ට් එකක් දාලා ආපු AI video clip එකක්. ඉතින් දැන් ඔයත් කල්පනා කරනවා ඇති මටත් මේ වගේ වීඩියෝ ක්ලිප් ටිකක් හදලා දාලා හොඳ ඉන්කම් එකක් ගන්න පුළුවන් නේද කියලා. ඉතින් ඔයාට කල්පනා කරන්න හේතුවක් නෑ. ඔයාට අවශ්‍ය මාස්ටර් ප්‍රොම්ප්ට් එක, වීඩියෝ එක හදන විදිය A to Z මුල ඉඳලා මං අද ඔයාලට කියලා දෙනවා. ඔයාට තියෙන්නේ වීඩියෝ එක ස්කිප් නොකර වීඩියෝ එක දිගටම බලන්න. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා තාමත් අපේ channel එක බලන්නේ channel එක subscribe කරන්න නැත්නම් මට කරන උදව්වක් වශයෙන් ඉතින් ඔයාලට පුළුවන් channel එක subscribe කරලා bell icon එකත් ඕල් දාලා තියාගන්න. එහෙම වුණොත් ඉතින් මං වීඩියෝ එකක් දාපු ගමන් නොටිෆිකේෂන් එකක් ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මේ වැඩේ කරන්නේ කියලා. හරි ඉතින් ඔයා මුලින්ම කරගන්න ඕනේ ඔයාට වීඩියෝ එක හදන්න ඕන ප්‍රොම්ප්ට් එක කොපි කරගන්න ඕනේ. ඉතින් මං මේ ප්‍රොම්ප්ට් එක හදලා තියෙනවාට කිසිම මහන්සියක් වෙන්න දෙයක් නෑ. ඔයාට තියෙන්නේ මෙන්න මේ ප්‍රොම්ප්ට් එක කොපි කරගන්න විතරයි. හරි ඉතින් ඔයා මුලින්ම කරන්න ඕනේ මෙන්න මේ ප්‍රොම්ප්ට් එක මේ විදිහට ගිහිල්ලා ඔක්කොම ටික කොපි කරගන්න ඕන. මං මේ විදිහට ප්‍රොම්ප්ට් එක කොපි කරගන්න ඔයාලට තියෙන මේ විදිහට ප්‍රොම්ප්ට් එක කොපි කරගන්න. හරි කොපි කරගෙන මං මෙතනින් බැක් වෙනවා. ඊට පස්සේ අපි යන්න ඕනේ ChatGPT එකට. ChatGPT එකට ගිහිල්ලා අපි අතනින් කොපි කරගත්තු ප්‍රොම්ප්ට් එක මෙතෙන් පේස්ට් කරගන්න ඕනේ. පේස්ට් කරගෙන මං මෙන්න මෙතන send prompt කියන එක උඩ ක්ලික් කරගන්නවා. හරි ඊට පස්සේ ඔයාලට පේනවා ඉතින් මෙතන ideas අපිට දැන් දෙනවා 100ක්. ඉතින් මං වීඩියෝ එකේ අන්තිමට කියනවා කොහොමද අපි අන්ලිමිටඩ් වීඩියෝ මේකෙන් හදාගන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ වීඩියෝ එක අන්තිම වෙනකන් රැඳිලා ඉන්න වීඩියෝ එක කොයි වෙලාවකවත් ස්කිප් කරන්න එපා. ඔයාලට පේනවා ඉතින් මෙතන අයිඩියා 100ක් දීලා තියෙනවා. ඉතින් මෙතනින් ඔයාලට කැමති නම්බර් එකක්, කැමති කියන්නේ ඔයාගේ වීඩියෝ එකට අදාළ ටයිටල් එකේ කැමති නම්බර් එකක් මෙතනින් තෝරගන්න පුළුවන්. ටයිටල් එකේ අංකෙ දෙනවා, අංක 1 කියලා දෙනවා. 1 කියලා දීලා මෙන්න මෙතනින් send prompt කියන එක උඩ එකපාරක් ක්ලික් කරනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඉතින් මෙන්න මෙතන අපේ වීඩියෝ එකට අදාළ ටයිටල් එක දෙනවා. ඊට පස්සේ මෙතනින් අපේ වීඩියෝ එකට අදාළ ෂොට් ටික, ඒ කියන්නේ වීඩියෝ එකට අදාළ සීන් ටික මෙතනින් දෙනවා. ඉතින් අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ ෂොට් කියන එක ළඟ ඉඳලා පල්ලෙහාට තියෙන මුළු ප්‍රොම්ප්ට් එකම කොපි කරගන්න ඕනේ. හරි මම මේ විදිහට මුළු ප්‍රොම්ප්ට් එකම කොපි කරගන්නවා. ඉතින් ඔයාලට තියෙන මේ විදිහට ප්‍රොම්ප්ට් එක කොපි කරගන්න. හරි කොපි කරගෙන මම මෙතනින් බැක් වෙනවා. බැක් වෙලා මම යනවා Google Flow එකට. ඉතින් Google Flow එකට ගිහිල්ලා ඔයාලට තියෙන්නේ අපි අතනින් කොපි කරගත්තු ප්‍රොම්ප්ට් එක මෙන්න මෙතන පේස්ට් කරගන්න. ඊට පස්සේ මෙතනින් පොඩි වෙලාවක් අපේ වීඩියෝ එක ජෙනරේට් වෙන්න යනවා. ඉතින් මම මෙතනින් වීඩියෝ එක ටිකක් ස්පීඩ් කරගන්නවා. හරි ඉතින් ඔයාලට පේනවා ඉතින් ඔන්න දැන් අපේ වීඩියෝ එක ජෙනරේට් වෙලා තියෙනවා. ඉතින් අපි බලමු මේ වීඩියෝ එක ප්ලේ කරලා අපිට ඕන විදියට හැදිලා තියෙනවද, කොයි වගේද හැදිලා තියෙන්නේ කියලා. And action. Watch that back. වව් ඉතින් ඔයාලට පේනවා ඉතින් ෆිල්ම් එකක වගේ ලස්සනටම අපේ වීඩියෝ ක්ලිප් එක ජෙනරේට් වෙලා තියෙනවා. ඉතින් ඔයාට මේ වගේ අන්ලිමිටඩ් වීඩියෝ ඕන තරම් ජෙනරේට් කරගන්න පුළුවන්. ඉතින් මං ඔයාලට කිව්වා වීඩියෝ එක පටන් ගද්දිම මං ඔයාලට පොඩි බෝනස් ට්‍රිප් එකක් දෙනවා. අපි කොහොමද මේකෙන් අන්ලිමිටඩ් වීඩියෝ හදාගන්නේ කියලා. ඉතින් මං මේ බෝනස් ට්‍රිප් එක ඔයාලට දෙන්න යන්නේ. හරි ඉතින් ඔයාට මං කිව්වා අපිට මේක හදන්න මාස්ටර් ප්‍රොම්ප්ට් එකක් ඕන කියලා. ඉතින් මේ මාස්ටර් ප්‍රොම්ප්ට් එකේ මං ඔයාලට ගිහිල්ලා පෙන්නන්න. මෙහෙම උඩට යද්දි මෙන්න මෙතන තියෙනවා අවුට්පුට් ෆෝමැට් කියලා. ඉතින් ඔයාලට පේනවා ඉතින් මෙන්න මෙතන තියෙන 100. මෙන්න මෙතන 100. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතෙන් 1000 එහෙම නැත්නම් 10000 ලක්ෂේ මිලියනේ කැමතිම ඉලක්කමක් දෙන්න පුළුවන්. ඉතින් එතකොට ඔයාට වීඩියෝ ඕන තරම් හදාගන්න පුළුවන්, දාලා හොඳ ඉන්කම් එකක් ගන්නත් පුළුවන්. ඉතින් ඔය විදිහට තමයි. හරි ඉතින් මං හිතනවා ඔයාට වීඩියෝ එක වැදගත් වෙන්න ඇති, ඔයා වීඩියෝ එකෙන් නොදන්න දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් වීඩියෝ එකේ මොකක්ම හරි ප්‍රශ්නයක් තිබ්බනම් මට අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. මම හැම කමෙන්ට් එකකම රිප්ලයි කරනවා. ඉතින් ඉස්සරහට ඔයාලට මොන වගේ මාස්ටර් ප්‍රොම්ප්ට් ඕනේ, මොන වගේ AI video ද ඔයගොල්ලෝ හදන්න බලාපොරොත්තු වෙන් ඉන්නේ කියලා මට අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මම ඒකට ගැලපෙන මාස්ටර් ප්‍රොම්ප්ට් හදාගෙන ඇවිල්ලා ඒ ගැන වීඩියෝ එකක් කරලා දාන්නම්. ඉතින් ඔයාලගේ යාළුවොත් ඉන්නවා නම් AI video හදන්න කැමති, ඔයාලට පුළුවන් එයාලට වීඩියෝ එක ෂෙයා කරන්න. තාමත් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යයෙන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න පුළුවන්. හරි එහෙනම් ඉතින් අපි තවත් වීඩියෝ එකකින් හමු වෙමු.